හලෝ යාළුවනේ, අදත් ගෙනල්ලා තියෙනවා තවත් සුපිරිම සුපිරි ඩ්‍රෝන් වීඩියෝ එකක්. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ L200 කියන මිනි ඩ්‍රෝන් එක. ඉතින් මේ ඩ්‍රෝන් එක DJI Mini 2 drone එක වගේම කැමරා ක්වොලිටියක් තියෙන ඩ්‍රෝන් එකක්. ඉතින් මේකේ 4K video record කිරීමේ හැකියාව අපිට තියෙනවා. ඉතින් මේ කිලෝමීටර් පහත් හතරක් අතර දුරක් අපිට ෆ්ලයි කරන්නත් පුළුවන්. ඉතින් මේකේ බැටරි ලයිෆ් එක විනාඩි විසිපහත් තිහත් අතර කාලයක් අපිට තියාගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ මේක ඩ්‍රෝන් එක්ස් වල ගාව තියෙන සුපිරිම ඩ්‍රෝන් එකක්. මෙයාලා ගාව මේ දවස්වල සෙල් වෙන ගොඩක්ම සුපිරි ඩ්‍රෝන් එකක් තමයි මේ L200 drone එක කියන්නේ. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් හතලිස් නවදහක් විතරයි. ඉතින් ඔයාලා DJI එකක් ගන්නවා නම්, ඔයාලට ලක්ෂයක් එකහමාරක් දෙකක් විතර යනවා. ඉතින් ඒ වගේ ප්‍රයිස් එකකට DJI එකක් ගන්නවට වඩා ඔයාලට මෙන්න මේ L200 මිනි ඩ්‍රෝන් එක ගන්න එක ඇත්තටම වාසි. ඔයාලට දැන් මේ බලා ගන්න පුළුවන් වෙන්නේ අපි ඒ වගේ ඒ ඩ්‍රෝන් එකකින් ගත්ත වීඩියෝ ෆුටේජ් ටිකක්. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් 4K වලට සමාන රෙසොලූෂන් එකකින් මේකෙත් වීඩියෝ රෙකෝඩ් වෙනවා. ඉතින් DJI ඕනේ නෑ. ඔයාලා ගාව අතේ තියෙන මුදලට මෙන්න මේ ඩ්‍රෝන් එක ගත්ත හැකි. ඉතින් ඔයාලට මේ ඩ්‍රෝන් එක ගන්නවා නම් කොකෝ ඇප් එක හරහා ටික ටික ගෙවන්න ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා නැත්තම් කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම යටතේ ඔයාලා ගෙදරටම මෙයාලගෙන් මේ ඩ්‍රෝන් එක ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඩ්‍රෝන් මිලදී ගන්නවා නම් පහළ මම එයාලගේ ගෲප් ලින්ක් ඒ වගේම කන්ටැක්ට් නම්බර්ස් දාලා තියෙනවා. ඉතින් ඔයාලට එයාලව කන්ටැක්ට් කරගෙන මෙන්න මේ ඩ්‍රෝන් ටික ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මම ඩ්‍රෝන් වීඩියෝ ගොඩක් ගෙනල්ලා තියෙන ඉතින් ඒවා බැලුවේ නැත්තම් අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් ඔයාලට බජට් එකට සෙට් වෙන ඩ්‍රෝන් එකක් තියෙනවා නම් ඔයාලට ඒ ඩ්‍රෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මං අලුතෙන් ගෲප් එකක් හැදුවා ඩ්‍රෝන් සම්බන්ධ වීඩියෝ දාන. ඒ කියන්නේ මගේ චැනල් එකට අමතරව. ඉතින් ඒ ගෲප් එකට ඇඩ් වෙන්න ඒකේ ලින්ක් එකත් මම පහලින් පින් කරලා තියන්නම්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඔන්න ඔය විදිහට තමයි ඉවර වෙන්නේ. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් බටන් එක ඔන් කරලා තියාගන්න. එහෙනම් අදට මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම ජය වේවා..